අද මගේ වීඩියෝ එකෙන් මම කරන්න යන්නේ ලේසියෙන්ම ඔන්ලයින් YouTube thumbnail එකක් හදාගන්න විදිහ. වීඩියෝ එකට යන්න කලින් subscribe කරපු නැති යාළුවෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් අමතක කරන්න නැතුව subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. එතකොට notification එකක් විදියට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් වැඩි කතාවක් නැතුව අපි වීඩියෝ එකට යමු. ඉතින් ඔයා මුලින්ම ඔයාගේ web browser එකට යන්න. web browser එකට ගිහිල්ලා Google යන්න. Google ගිහිල්ලා ඔයා type කරන්න YouTube thumbnail maker කියලා. ඊට පස්සේ මේ දෙවෙනි එකට යනවා. ඊට පස්සේ මෙතන මෙහෙම link set එකක් එනවා. ඒ link set එක පළවෙනි link එක free online YouTube thumbnail maker. අන්න ඒක ගිහිල්ලා start designing a YouTube thumbnail අන්න ඒක click කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ විදියට canva.com එකේ website එකේ මේ විදියට එනවා. එතකොට වම් පැත්තේ ඔයාලට පෙන්නනවා sample ටිකක්. thumbnail sample ටිකක් තමයි මේ තියෙන්නේ. මේ විදිහට එක එක design වලින් තියෙනවා. ඔයගොල්ලෝ දැකලා ඇති මේ විදිහේ ඒවා. අපිට පුළුවන් මේ sample එක අරගෙන ඒක ඒ විදිහට edit කරන්න. ඒ විදිහටම අපේ photos දාලා අපේ වචන දාලා අපේ අකුරු දාලා මේ විදිහටම අපිට edit කරලා මේ YouTube දාන්න පුළුවන්. අපි මේකෙන් එකක් තෝරගමු. හොඳයි. එතකොට මම මේ දෙවනියට තියෙන thumbnail එක තෝරගන්නවා. එතකොට මෙන්න මේ විදිහට එන්නේ. ඉතින් අපිට මේ ෆොටෝ එකක් අයින් කරන්න පුළුවන්, delete කරන්න පුළුවන්. ඒ වගේම අපිට photos add කරගන්නත් පුළුවන් මේකේ. මේ side එකේ තියෙන photos add කරගන්නත් පුළුවන්. අපිට වෙනම photos අපේ photo machine එකේ තියෙන photo එකක් දාගන්න පුළුවන්. මම machine එකේ තියෙන photo එකක් දාගන්න යන්නේ. මේ ෆොටෝ එක ගෙනල්ලා මෙතනින් අතාරිනවා. එතකොට මෙන්න මේ විදිහට එනවා. සයිඩ් එකෙන් අප්ලෝඩ් වෙනවා. අප්ලෝඩ් වෙනවත් එක්කම අපිට මේක දාන්න පුළුවන්. එතකොට අපි මේකෙන් සයිස් එක අපිට දාන්න පුළුවන්. මම අර ෆොටෝ එක වෙනුවට මේකේ සයිස් එක ඒ වගේ හදනවා. ඊට පස්සේ මේක ගන්නට හදලා ඊට පස්සේ මම දෙනවා send backward එක. එතකොට එකක් යටට යනවා. ආයෙ පාරක් දුන්නාම send backward ආයෙ එකක් යටට යනවා. ආයෙ එකක් දෙන්නාම ආයෙ එකක් උඩට යටට එනවා. එහෙම යටම බෑග්ග්‍රවුන්ඩ් එකට අපි මේක ගන්නවා මේ ෆොටෝ එක. ඊට පස්සේ මගේ තව ෆොටෝ එකක් තියෙනවා. මම ඒ ෆොටෝ එක දාගන්න යන්නේ PNG එකක් කරපු ෆොටෝ එකක්. මේ ෆොටෝ එක මේක උඩින් අතාරිනවා. ඉතින් අපිට පුළුවන් මේ අකුරුත් වෙනස් කරගන්න, සිංහල අකුරු දාගන්න පුළුවන්. එක එක ෆොන්ට් තියෙනවා. ඒ ෆොන්ට් වලට ඉංග්‍රීසි අකුරු දාගන්නත් පුළුවන්, සිංහල අකුරු දාගන්නත් පුළුවන්. ඉතින් මම ඊළඟට කරන්න යන්නේ සිංහල අකුරු ටිකක් දාගන්න. ඉතින් මම මෙහෙම සිංහල අකුරු ටිකක් type කරගන්නවා. ඊට පස්සේ මේක select කරලා අපිට side එකේ උඩින් දෙන්න පුළුවන් font එකක්. කැමති font එකක් දෙන්න පුළුවන් මේ විදිහට. ෆොන්ට් එක දෙන්න පුළුවන්, සයිස් වෙනස් කරන්න පුළුවන්, බෝල්ඩ් කරන්න පුළුවන්, අකුරු පාට වෙනස් කරන්න පුළුවන්. දැන් මම මේකට ෆොන්ට් එකක් දෙන්න යන්නේ. all select කරගත්තා. ඊට පස්සේ මම මේ ෆොන්ට් එක තෝරගන්නවා. ඊට පස්සේ ඒ විදිහට සයිස් එක හදාගන්න. ඉතින් මම චූටි වෙනස්කම් කරලා thumbnail එක මෙන්න මේ විදිහට හදාගත්තා. මම දැන් මේක download කරන්නේ කොහොමද කියලා දෙන්න යන්නේ. මේ side එකේ දකුණු පැත්තේ side එකේ තියෙනවා download කියලා button එකක්. ඒ button එක click කරපුවාම ඔයාලට පෙන්නනවා format ටිකක් PNG, JPG, PDF standard. ඒකේ මම JPG දෙනවා. JPG දීලා download දෙනවා. එතකොට මෙන්න මේ විදිහට download වෙනවා. ඔයාලට පේනවා අපිට ගිහින් බලන්න පුළුවන් download වෙන වෙච්ච ෆොටෝ එක. මෙන්න මේ විදිහට අපිට පෙන්නනවා. අපිට කැමති ෆෝමැට් එකකින් download කරගන්න පුළුවන්. අද වීඩියෝ එක ඕගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මේ වගේ වීඩියෝ මම මගේ channel එකේ දාලා තියෙනවා. බලපු නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් බලන්න. ඒ වගේම subscribe කරපු නැති යාළුවෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම bell icon එකත් click කරන්න. එතකොට notification එකක් විදියට ඕගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් දාපු ගමන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ගැන ඕගොල්ලන්ට දැනෙන දේවල්, ඕගොල්ලන්ගේ අදහස් අනිවාර්යෙන් comment section එකේ comment එකක් විදියට දාගෙන යන්න.